නිස්සද්දත්තං සීලං සමාදියාමි. නිස්සබ්ද සීලය සමාදන් වෙමි. පාණාතිපාතා වේරමණී අදින්නාදානා වේරමණී අග්‍රම්මචර්යා වේරමණී මේ විදියට අපි අනන්ත අප්‍රමාණ ශික්ෂාපද සමාදන් වෙලා තියෙනවා. හැබැයි කවදාකවත් අපි ඊනකින්වත් හිතුවේ නැහැ මොකවත් කරන්නේ නැතුව තැම්පත් වෙලා සංවර වෙලා උදකලා වෙලා විවේක සුවයෙන් ඉන්න එකත් සීලයක් කියන එක. අපි මේ මානසිකත්වයෙන් දැක්කේ නැහැ. නිස්සබ්ද වෙන්න සිල් ගන්නවා මිසක් නිස්සබ්දතාවයත් සීලයක් කියන එක අපි දැක්කේ නැහැ. මේ නිස්සබ්දතාවය තුන්තරා බෝධිය පතන බෝධිසත්වරුන්ගේ පාරමී භූමියේ සීලයක් බවට පත් උනේ ඇයි කියන එක අපි දැනගන්න ඕනේ. ගොඩාක් ගැඹුරින් සමීකරණ වලින් කතා කරන්න සූදානම් නැහැ මේ මොහොතේ. ඒවා තේරුම් ගන්න අපි තව ගොඩාක් දේවල් දැනගන්න ඕනේ. m = EC² කියලා නැකිట్లా යන්න පුළුවන්. නමුත් ඒක තේරුම් ගන්න ස්කන්ධයක් ශක්තියක් වෙන්නේ කොහොමද? ශක්තියක් වේගයක් බවට පත් වෙන්නේ කොහොමද? ආලෝකයක් බවට පත් වෙන්නේ කොහොමද? ආලෝකයක් නැවත වේගය අඩු කරලා ශක්තියක් බවට පත් වෙන්නේ කොහොමද? ශක්තිය ස්කන්ධය බවට පත් වෙලා ස්පර්ශයට ගෝචර වෙන පඨවි ධාතුවක් බවට පත් වෙන්නේ කොහොමද තේරුම් ගන්න භෞතික විද්‍යාව, රසායනික විද්‍යාව, ජීව විද්‍යාව, අණුවල තියෙන පරමාණු විද්‍යාව, අණුවල භ්‍රමණ වේගය නිසා අට ගන්න තරංග විද්‍යාව කියලා ගොඩාක් දේවල් දැනගන්න ඕනේ. නැත්තම් සමීකරණයක් නිකන් තේරෙන්නේ නැහැ. සමහර විට සමීකරණ හොයාගත්ත කට්ටියවත් දන්නේ නැහැ ඒ සමීකරණය මොකක්ද කියන එක. හොයාගත්තේ විද්‍යාඥයා වෙන්න පුළුවන්. පසුව ගොඩාක් අය පරිශන කරලා විද්‍යාඥයා දන්නේ නැති දේවලුත් දැනගෙන එහෙම වෙච්ච අවස්ථා තියෙනවා. ස්කන්ධයක් ශක්තියක් බවට පත් වෙලා ආලෝකයක් බවට පත් වෙනවා කියන එක මීට අවුරුදු 3500කට කලින් හොයාගත් එකක්. තපස්වරු. තමන්ගේ බඹයක් විතර උස තියෙන මේ කය, මේ ස්කන්ධය භ්‍රමණය වෙනවා සෛල. සෛල තුල තියෙන අණු භ්‍රමණය වෙනවා. ඒ අණු වල ශක්තියක් ස්ථීර වශයෙන්ම පවතිනවා. ඒ ශක්තිය භ්‍රමණය වෙන නිසා ආලෝකයක් නිකුත් කරමින් පවතිනවා. ඒ ආලෝකයේ ධාරිතාව වැඩි කරලා අණු වල භ්‍රමණ වේගය වැඩි කරලා අණු ඈත් කරලා මේ කය අණු වලින් මේ වායු ගෝලයට මිශ්‍ර කරන්න පුළුවන්. විඥාණය විසිරිච්ච අණු පාලනය කරමින් පවතිනවා. නැවත අවශ්‍ය වෙනකොට විඥාණයෙන් සිතුවිල්ලක් හදලා අර අණු ටික එකතු කරලා කය නැවත නිර්මාණය කරන්න පුළුවන්. මේ භෞතික විද්‍යාව මීට අවුරුදු 3500කට කලින් තපස්වරු අවබෝධ කරලා අවුරුදු ගාණක් සිත දියුණු කරලා ඒ හැම රසායනික වෙනස් වීමක්ම අණු විද්‍යාවක්ම තරංග විද්‍යාවක්ම මනාකොට අවබෝධ කරගෙන ප්‍රායෝගිකව අත්දැක බැලුවා. දැනගත්ත නෙමෙයි අත්දැකම බැලුවා. ඒ බවට පත් වෙලාම බැලුවා. දැන් තමයි කට්ටිය කියන්නේ
m = EC² කියලා වල 3500ට කලින් කතාවක් මේක. බුදුරජාණන් වහන්සේ යමා මහ පෙරාර පානකොට ආස්වාසේ ප්‍රාස්වාසය යන්නේ නිකන් හුලඟක්නේ. අණුනේ. ඒ අණු භ්‍රමණය වෙන නිසා ශක්තියක් තියෙනවනේ. ඒ ශක්තිය ආලෝකයේ බවට ගින්න බවට පත් කළේ නැද්ද? ඒ ගින්න භ්‍රමණ වේගය අඩු කරලා අණු ලං කරලා අනිත් නාසයෙන් ද්‍රාවණයක් බවට දියරයක් බවට පත් කළේ නැද්ද? එක නාසයෙන් ආපෝ ධාතුව අනිත් නාසයෙන් තේජෝ ධාතුව. තාම මේ විද්‍යාව හොයාගෙනත් නැහැ. ඒකට සමීකරණ ලියලත් නැහැ කවුරුත්. මේකත් 2600කට කලින් හොයාගත්ත විද්‍යාවක්. ග්‍රැවිටි කියලා එකක් හොයාගෙන තියෙනවා. වස්තුවක් භ්‍රමණය වුණොත් වස්තුවට සාපේක්ෂව නිර්මාණය වෙන ධර්මතාවයක් මිසක් ග්‍රැවිටි කියලා එකක් නෑ. මේක අවුරුදු 2600කට කලින් හොයාගත්ත එකක්. ඒ නිසා වස්තුවකට තියෙන සාපේක්ෂකතාවය සාපේක්ෂක ධර්මතාවය බිඳලා පර්වත ගල් අරන් ගිහලා ලෙන් ඇදුවා. ඒ සේනාසනේ ලෙනක් හදන්න ඕනේ ගල් නෑ. පිටින් ගල අරන් ආවා. අත් දෙකෙන් උස්සගෙන උඩින් අරන් ආවිලා තියලා ඊට පස්සේ ලෙන හදාගත්තා. කොහොමද ඒක උනේ? ඒක වෙන්න බෑ. කිලෝ 40 50ක් උස්සන්නේ බොහොම අමාරුවෙන් පර්වත ගල් අරන් ආවා. ඒක බෑ කියන එකට වඩා ඒකේ සංගවිච්ච විද්‍යාව දන්නේ නැහැ. අපි අපේ මට්ටමින් බෑ කියනවා. තපස්වරු ඒගොල්ලන්ගේ මට්ටමින් පුළුවන් කියලා කියනවා. මම යමක් බෑ කියන්නේ මට සාපේක්ෂව. මට මේක පුළුවන් කියලා කියන්නේ පුළුවන් කෙනාට සාපේක්ෂව. අනුමා හිමාලයේ කඳු වැටියේ කොටසක් කඩාගෙන උඩින් අරන් ආවයි කියලා කියනවා. ඒ කන්ද මිනිසෙකුට උස්සන්න පුළුවන් එකක් නෙමෙයි. හිතන්නවත් බෑ. කොහොමද ඒක කළේ? ගුරුත්වයෙන් නිදහස් කළා. කන්ද ගුරුත්වයෙන් නිදහස් කළා. වතුරේ නැවුණත් අදින්න පුළුවන් නේ. පොඩි බෝට් වලට අදින්න පුළුවන්. ඇයි ඒ? බර නැහැ. ගැඹුරු වෙන තරමට බර නැහැ. ගුරුත්වයෙන් නිදහස් වෙනවා. දැන් තමයි හොයාගත්තේ. හැබැයි මේක අවුරුදු 1000 ගානකට කලින් හොයාගෙන අත්අදා බලලා මේ නිශ්ශබ්දතාවයත් සීලයක් විදියට තපස්වරු කියන්නේ පියවි ඇසට නොපෙනෙන සාමාන්‍ය පෘථග්ජන සිතකට ගෝචර නොවන ඊටා ගැඹුරු විද්‍යාත්මක ධර්මතාවයන් තේරුම් ගත්ත නිසා එක එක්කෙනා එක එක විදිහට සමීකරණ හොයාගෙන මගේ ජීවිතේ මම සමීකරණ 5ක් විතර හොයාගත්තා. නිශ්ශබ්දතාවයේ සමීකරණ. මෙලෝ මිනිස්සෙකුට තේරුම් ගන්න නම් බෑ. ඇයි ඒ අකුරු වලින් කියන්නේ මොනවද? මොකක් මොකටද සමාන කරලා තින්නේ? මොකක් මොකට සමාන වෙලා නැහැ කියලා කියන්නේ? මේක වර්ගඵලයක් විදිහට සඳහන් කරන්නේ වර්ගඵලයෙන් අදහස් කරන්නේ මොකද්ද කියන එක තේරුම් ගන්න බෑ. හැබැයි ඒක සමීකරණයක්. අපි එවැනි ගැඹුරු දේවල් දැනගන්න මූලික කාරණා තමයි මේ මෙච්චර කාලයක් අපි සාකච්ඡා කරන්නේ. අපේ ජීවිතවල අපේ පාරමිතාවල මේ මිනිස් කයේ සංගවිච්ච විද්‍යාවන් කතා කරන්න තානම් කියලා කොහෙද ලියලා තියෙනවද? නෑ. අමාමෑණි බුදුරජාණන් වහන්සේ 84000ක් දේශනා කළා තියෙනවා. පුළුවන් නම් 84000ම කටපාඩම් කරලා බලන්න.
එක තැනකවත් කතා කරන්න තානම් කළා නැහැ. හැබැයි තානමක් තියෙනවා. කතා කරන්න තානමක් තියෙනවා. හැබැයි කතා කරන්න තානම් කළා නැහැ. එහෙනම් මොකද්ද ගැටලුවක් තියෙනවා, ප්‍රශ්නයක් තියෙනවා. ඒකට උත්තරයක් තමයි දීලා තියෙන්නේ. කතා 32ක් තියෙනවා, මේක තානම්. සම්මා කතා, කාලේන ධම්ම සාකච්ඡා, ආර්ය පරිේෂණ, ආර්ය ගවේෂණ, යෝනිසෝ මනසිකාර තානම් කළා නැහැ. ධම්ම ශ්‍රවණම් තානම් කළා නැහැ. දෙතිස් කතා අහන්න තානම්. දෙතිස් කතා කරන්න තානම්. දෙතිස් කතා මනේ කරන්න තානම්. එහෙනම් මේ කතාව තුළ මොකද්ද එකක් තියෙනවා. අටුවා ටීකා ටිප්පණී වල ලියන්න බැරි වෙච්ච, ප්‍රඥාවතුන්ට පමණක් ගෝචර වෙච්ච, බුද්ධිමතුන් විතරක් දැනගෙන අවබෝධ කරගෙන නිදහස් වෙච්ච මොකද්ද ධර්මතාවයක් තියෙනවා. අපිට ඒවා කල්පනා කරන්න වෙලා නැහනේ. අම්මා තාත්තා ගැන, අඹදරුවෝ ගැන, ගෙවල් දොරවල් ගැන, රස්සාව ගැන, මාස දෙකෙන් අලුත් අවුරුදු එනවා. ඒකට කනාමුට්ටි කඩන්න ඕනේ. අවුරුද්දට කිරිබත්තු යන්න ඕනේ. ගමේ යන්න ඕනේ. කිරි උතුරවන්න ඕනේ. ඉතින් ඕවන්නේ අපිට තියෙන ප්‍රශ්න. ඕම තමයි අවුරුදු 25 30 40 50 60 කියලා ඇවිල්ලා තියෙන්නේ. නිවැරදි දේ කළා නම් මෙච්චර දුර එන්න බෑ. කල්ලාතු රාත් වෙලා. හරි දේ කළා නෑ. ගොඩාක් දේවල් කරා එකක්වත් හරි ගියේ නෑ. දුකයි කලකිරීමයි පීඩාවයි විතරයි ඒකෙන් ලැබුණේ. ඇයි ඒ? හරි දේ කළා නෑ. කතා කරන එක වරදක්. අවශ්‍ය දේ කතා කරන එක කුසලයක්. ධම්ම සාකච්ඡා, ධර්ම ශ්‍රවණය බුදුරජාණන් වහන්සේ දේශනා කරන මංගල කරුණක් කියලා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. ඕපදූප කතා කරන එක, අනුන් ගැන දොස් කියන ඒවා ආගෙන ඉන්න එක බුදුරජාණන් වහන්සේ ප්‍රතික්ෂේප කරනවා. එනනම් මේ වචනවල අපේ පියවි ඇසට පේන්නේ නැති මොකද්දෝ එකක් සංගවිලා තියෙනවා. වචනයක් කතා කරන්න මොනවද ඕනේ? ස්වාමීනි ඉතින් කට තිබුණාම ඇතිනේ. කටින් තමයි කතා කරන්නේ. හැබැයි කතා කරන්න මොනවද ඕනේ? ඉස්සෙල්ලාම කතා කරන මානසිකත්වය ඕනේ. ඒ චිත්ත වීතිය හදන්න ඕනේ. නිකම් මනසක් තිබිලා අදහසක් තිබිලා බෑනේ. ඒ අදහස එතනට ගැලපෙන්න ඕනේ. එතනට සුදුසු වචන ටික තෝරගන්න ඕනේ. මේ වචන මේ අදහස් මේ අවස්ථාවේ මෙතන මම කතා කරනවා කියන තීරණය ගන්න ඕනේ. අපේ ප්‍රාණ ශක්තිය තරංග බවට පත් වෙලා, චිත්ත වීති බවට පත් වෙලා, අදහසක් බවට පත් වෙලා, වචන බවට පත් වෙලා, ඒ තැනට සුදුසු ගැළපෙන කතාව නිර්මාණය කරන්න ඕනේ. කොච්චර ග්ලූකෝස් වැය වෙයිද ඔළුවේ? අපි දන්නවනේ එක අතක් උස්සන්න, ඒ අතේ බර දරාගෙන ස්නායු වලින් ඒ අත උඩට ගේන්න මෙච්චර ග්ලූකෝස් ප්‍රමාණය සේව වෙනවයි කියලා. වචන දෙකක් තුනක් කතා කරන්න මොලේ ග්ලූකෝස් කොච්චර සේව වෙනේද? කොච්චර ශක්ති ප්‍රබෝධයන් වැය කරලාද මේ චිත්ත වීතිය හදන්න ඕනේ. අපි දන්නවා පැය 24ම අපි විවේක ගත්තත් විවේක ගන්න නැති ඉන්ද්‍රියන් තියෙනවා. අදවත නිවාඩු දහලා විවේක ගත්තා. මල
පෙනාලු දෙක කිව්වා අවුරුදු 40ක් පිම්බුණා ඇකුළුණා බෑ මට පැය දෙකක් තුනක් විවේකයක් ඕනේ. මලා නාලිකා ටික කියනවා ලේ ඒට යනවා මේට යනවා කනක් කැලේ ඉන්න නෑ කරදරේ. දවසකට අපි පාරවල් රෝඩ් බ්ලොක් දාලා බ්ලොක් කරනවා මොකවත් යන්න දෙන්නේ නෑ. මලා පැය 24ම වැඩ අවුරුදු 60 70ක් 80ක් වැඩ හදවත නවතින්නෙත් නෑ පෙනාලු නවතින්නෙත් නෑ ලේ ගමනාගමනේ නවතින්නෙත් නෑ. මම හිතනවා පැය 8ක් 10ක් හොඳට සතපුණා විවේක ගත්තයි කියලා. විවේක ගත්තේ නැති අය ඇතුලේ ඉන්නවා ගොඩාක්. ඒගොල්ලන්ට විවේකේ ලැබිලම නැහැ. මොලේ නිදාගත්තොත් ඉවරනේ. පාංශකුලේ ලෑස්ති කරන්න ඕනේ. මොලේ නිදාගන්න නැහැ. මොලේ තියෙන ස්නායු ඒ නියුරෝන් කවදාකවත් නිදාගන්නේ නැහැ. බාහිරින් කයට ලැබෙන පණිවිඩ කය තුලින් නිර්මාණය වෙන තරංග මේ ඔක්කොම ටික පරිපාලනය කරන්න ඕනේ, කළමනාකරණය කරන්න ඕනේ, ගනුදෙනු කරවන්න ඕනේ, ඒකට අදාළ හෝමෝන් උණවන්න ඕනේ, ඒකට අදාළ විදියට කයේ ශක්තිය පාලනය කරන්න ඕනේ, බඩගිනි හදන්න ඕනේ, තිබා හදන්න ඕනේ, ඒ ඉන්ධන වර්ග කටින් නායෙන් අරගන්න ඕනේ, ගබඩා කරලා තියාගන්න ඕනේ, පාවිච්චි කරන්න ඕනේ, නැකිටවන්න ඕනේ, ඉඳ ගන්න ඕනේ, තරහා ගන්න ඕනේ, hina වෙන්න ඕනේ, අඬන්න ඕනේ, වැළපෙන්න ඕනේ, ඈත් වෙන්න ඕනේ, ලං වෙන්න ඕනේ, හිතවත් වෙන්න ඕනේ, අමනාප වෙන්න ඕනේ. මේ ඔක්කොම කරවන්න එපාය. සෙල්ලම් කම්මලක්ද මේක? ලොකු කම්මලක් මේක. ඇතුලේ 500ක් විතර වැඩ. බම්බයක් විතර උස තියෙන මේ කය තේරුම් ගත්තත් මුළු විශ්වයම තේරෙයි කියන අදහස දුන්නේ නිකන් නෙමෙයි. මේ මොළයට විවේකයක් දෙන්න බෑ. හැබැයි අධික කාර්යබහුලතාවයෙන් අවම කාර්යබහුලතාවයට ගේන්න පුළුවන්. අද නම් ටික වැඩ අඩුයි. වැඩ නතර කරලා නෑ. අඩුයි කියන විවේකය හම්බෙනවා. නිදාස හම්බෙනවා. ඒ සෑයීමටපත් වෙන සැනසීම හම්බෙනවා. ඒක දෙන්න පුළුවන් අපිට. මොලේ ග්ලූකෝස් ඕනුවට වඩා අර ගොඩාක් අර ඉන්නවනේ කට්ටිය. ඒගොල්ලන්ට සිංහල වචනයක් තියෙන හරි ලස්සන වචනයක් වාචාලයි කියලා. වාචාලයි. හරියට කතා කරනවා. ඔය කියවනවා නිතරම කියවනවා. ඒ හැම වචනයක්ම එයාට ඉතිච්ච දේවල් කිසිම අරමුණක් නැතුව කල්පනා කරලා සූදානම් කරන්නේ නැතුව ඔහේ කියවන දේවල්. නමුත් ඒවා චිත්ත වීති වලින් හදන්න එපාය. එක වචනයක්වත් චෛතසිකයක් නොමැතිව නිර්මාණය කරන්න බෑ. පෙනාලු වලින් වායුව අරගෙන පීඩනයටපත් කළා උඩට තල්ලු කරන්න ඕනේ. උගුරු දණ්ඩ හරහා එක තරංගයක් විදියට එළියට එනකොට දිව ඒ තරංගයේ ශබ්දයක් බවට පත් වෙන විදියට ඇඩ වෙන්න ඕනේ. භාෂාවක් විදියට වචනයක් විදියට තරංගයක් විදියට පත් වෙන්න තයිරොයිඩ් ග්‍රන්ථියේ යට ඉඳලා දිව්‍ය අග්ගිස්ස වෙනකන් වචන වලින් කියන්න බැරි තරම් දවස් දෙක තුනට විස්තර කරන්න තරම් ලොකු කාර්යයක් වෙනවා මේක වචනයක් එළියට දාන්න. කොච්චර වේසක්ද? කොච්චර සේවීමක්ද? මොලේ සෛලවල ක්‍රියාකාරීත්වයට අවශ්‍ය ග්ලූකෝස් ටික මේ විදියට වචන හදලා තරංග හදලා අවශ්‍ය තරංග මොනවද, මේ පරිසරය මොකද්ද, මේ ස්ථානේ මොකද්ද, මේකට ගැලපෙන්නේ මොන වගේ අදහසක්ද, මොන වගේ වචනද මං කිය යුත්තේ, මේ වචනවල සාරාංශය කොහොම විය යුත්තද? ගොඩාක් කට්ටිය ආගෙන ඉන්නවා. ඒ අයට ගැලපෙන එකක් වෙන්න ඕනේ, සුදුසු එකක් වෙන්න ඕනේ. කැත වචන කියන්න බෑ. කාගේ හරි අගුණයක් ප්‍රසිද්ධියේ කියලා මගේ தත්ත්වය පාත් කරගන්න බෑ. ඒ ඔක්කොම බැලන්ස් කරන්න එපාය. මමද කරන්නේ, මොලේනේ කරන්නේ. සිතනේ මේ හැම තරංගයක්ම හදලා දෙන්නේ, පාලනය කරන්නේ.
මොලේ සෛල වලට අවශ්‍ය ග්ලූකෝස් අවශ්‍ය තරමට වඩා මම මේ අදහස් වලට තරංග වලට වචන වලට භාවිතා කළාම මොලේ සෛල ගොඩාක් අඩපණ වෙනවා. බලන්න මේ වචන කතා කරන්නේ මට වෙන ආපදා ටික. මොලේ සෛල ගොඩාක් අඩපණයි. එයාට අවශ්‍ය ග්ලූකෝස් නැහැ. ප්‍රාණවත් නැහැ. ගොඩාක් මාංශලා ඉන්නකොට තේට්ටු වැටිච්ච ගමන් නිින්ද යන්නේ. අංග ඔක්කොම රිදෙනවා නිකන්. ඕන තැනක් වැටිච්ච ගමන් නිින්ද යනවා. මාංශී මොලේ සෛල වලට මාංශී වැඩ කරන්න බෑ. ඒ නිසා ඒගොල්ලෝ සංවේදී වෙන්නේ නැහැ. තරංග වලට ප්‍රතිචාර දක්වන්නේ නැහැ. දැන් මානසික ලෙඩෙක් වාගේ කල්පනාවක් නැතුව මතකයක් නැතුව ඔහේ අත කපා ගන්නවා, බඩ මුට්ටු කඩා ගන්නවා, කකුල් පටලලාගෙන වට ගන්නවා. මොනවද කරන්න කියලා 100ක් නැහැ, කල්පනාවක් නැහැ. එනම් මොලේ ගොඩාක් නියුරෝන් ක්‍රියා විරහිත වෙලා කල්පනා ශක්තිය අඩු වෙලා සම්මා සතිය වඩන්න බැරි සත්‍යයක් බවට යපත් වෙනවා. භයානකකම. එනම් මේ නිස්සබ්ද සීලය කියන එක සෙල්ලම් සීලයක් නෙමෙයි. කෝටියක් සංවර සීලය තිබුණා නම් ඒ කෝටිය සංවර සීලයම නියෝජනය කරන මව් සීලය. අපි කියන්නේ පැවිදි වෙච්ච සේනාසනයට මව් සේනාසනය කියලා. මව් සෙනසුන පැවිදි වෙච්ච තැන. මව් සීලය. ඒ සීලය අනිත් කෝටියකටම සමාන සීලයක්. අපි දන්නේ නැහැ ගොඩාක් දේවල්. ඒ නිසා අපි කරන්නේ මොනවද කියන එක පිළිබඳව අවබෝධයක් නැහැ අපිට. මොලේ ග්ලූකෝස් වැඩි වුණාම, මොලේට වැඩ අඩු වුණාම, මොලේ විවේක වුණාම, සංසුන් වුණාම, තැම්පත් වුණාම ඒ අවශ්‍ය ශක්තිය මොලේ ගබඩා වුණාම සෛලවල ක්‍රියාකාරීත්වය මනාකොට සිද්ධ වෙනවනේ. හැම සෛලයක්ම මනාකොට ක්‍රියාත්මක වෙනකොට අඩපණ වෙච්ච සෛල, ක්‍රියා විරහිත සෛල ටික ටික ප්‍රාණවත් වෙලා ශක්තිය තරංගය වැඩිපුර ලැබෙන නිසා මේ තරංගවල බලපෑම ඒ සෛලවලට ලැබෙන නිසා ඒවත් ක්‍රියාත්මක වෙලා කාලයක් යනකොට ප්‍රතිශතයෙන් මොලේ සෛලවල ක්‍රියාකාරීත්වය වැඩි වෙලා, කල්පනා ශක්තිය වැඩි වෙලා, සම්මා සතිය වැඩි වෙලා, ඇස කන දිව නාසය සමසිත කියන ආයතන අයේ ක්‍රියාකාරීත්වය මනාකොට අවබෝධ කරගෙන තේරුම් අරගෙන ඉපදීමට දුකට හේතු වෙන දේවල් වළක්වගෙන නිදහස් වීමේ හැකියාව ලැබෙනවා මේ නිස්සබ්ද සීලය ආරක්ෂා කරන කෙනෙකුට. මුකුත් කරන්න එපා, නිස්සබ්ද වෙන්න. අවුරුදු 7ක් එක තැන නිස්සබ්ද වෙලා ඉන්න බලන්නකෝ. මාර්ගඵල නිවන් අවබෝධ වෙනවද නැද්ද කියලා. කායේන වාචා සංවරෝ සාදු. මොකද්ද මේකේ අදහස් කරන්නේ? කායේන වාචා, කයයි වචනයයි සංවර කරන්න. සිත නිකන් සංවර වෙනවා. සිත පාලනය කරන්න බෑ අපිට. මෝදුරලි පාලනය කරපු කෙනෙක් මට පෙන්වන්නකෝ. පාලනය වෙන්නේ නැහැ, මෝදුරලි එනවාමයි. හැබැයි මෝද පාලනය වුණොත් රැලි නැගිටින එක නවතිලා කලපුව බවට පත් වෙනවා. කය සංවර කරන්න කය අරා අසංවර වෙන්න බැරුව සිත නිකම්ම සංවර වෙනවා. වචනය අරා විසිරෙන කලබල වෙන සිත කට සංවර කරන්න කට හරහා අසංවර වෙන්න බැරුව අකමැත්තෙන් උනත් සිත සංවර වෙනවා. ඒකයි කායේන වාචා සංවරෝ සාදු කියලා කිව්වේ. භෞතිකයනේ කය. ඉතින් කය අපට සංවර කරන්න පුළුවන්නේ.
මගේ කටනේ පියාගෙන ඉන්න පුළුවන් ඒ අර අසංවර වෙන්න බැරුව දැන් සිත මොකද්ද කරන්නේ? වෙන කෙනෙක් ලව්වලා අසංවර වෙලා කතා කරනවද? නෑනේ. මම අසංවර වෙනකන් සිත සංසුන්ව බලන් ඉන්නවා. මම කතා කරනකන් සිත බලන් ඉන්නවා. දැන් නිකම්ම සංවර වෙනවනේ. මොළය ග්‍රෑම් 550ක විතර සොපින්නුරයකට දාපු සුදු පාට මාංශ මස් වදල්ලක් විදියට අපි දකින්නේ. නමුත් තපස්වරු මොළය බවට පත් වෙලා මොළයට සමවැදිලා ගොඩාක් දේවල් දැනගෙන තියෙනවා. අද නූතන විද්‍යාවේ ඉතන්නවත් බැරි දේවල්. රාතන් වහන්සේ ළඟ ඇලීම තියෙනවද? නෑනේ. එනම් ඉඩා වැඩ කරන්නේ නැහැ. රාතන් වහන්සේ ළඟ ගැටීම තියනවද? එනම් පිංගලා වැඩ කරන්නේ නැහැ. ඇලීම නැහනේ. වම් මොලේ වැඩ කරන්නේ නැහැ. ගැටීම නැහනේ. දකුණු මොලේ වැඩ කරන්නේ නැහැ. එහෙම තීරණ වලට එන්න පුළුවන්ද? මොලේ වැඩ කරන්නේ නැත්තම් මැරිලානේ. නමුත් රාතන් වහන්සේ පිරිනුවම් පාලා නැහනේ. එහෙනම් මොකද්ද වෙලා තින්නේ? දෙකම එකතු වෙලා එකක් බවට වැඩ කරනවා. මිනිස්සෙගේ ක්‍රියාදාමය හොඳට විනිවිද දැකලා මෙයාගේ දැන් වම් මොලේ වැඩ කරන්නේ, දකුණු මොලේ වැඩ කරන්නේ, ඉඩා වැඩ කරන්නේ, පිංගලා වැඩ කරන්නේ කියලා කියන්න පුළුවන්. ඒක පෘථුජන ස්වභාවයට සීමා වෙච්ච එකක්. ආර්ය જાතිය ඉපදිලා අවබෝධයෙන්, ඥාණයෙන්, ඵලයෙන් එකින් එකට උඩට යනකොට එයා හිතන්නේ මොනවද, කරන්නේ මොනවද කියලා අපට හිතා ගන්නත් බෑ. ඇයි විද්‍යාව ඉපදිලා අවබෝධය පාළ වෙලා අවබෝධය කරනකොටගෙන විද්‍යාව කරනකොටගෙන ඒ සත්වයා ඊතන විදිය, පතන විදිය, ඇසිරෙන විදිය සම්පූර්ණ වෙනස්. යන විදියෙන් නම් අනිවාර්යයෙන්ම ගහයි කියලා හිතනවා. වේගෙන් ගෙල්ල අතින් අල්ල ගන්නවා. බැනලා මාන්සි යන් තේ ටිකක් බිමු. තේ ටිකක් බීලා වෙලා ඊටු ටික බනිමු. ඕනකට මාන්සි වෙන්න එපා. ඇඟේ ග්ලූකෝස් අඩු වෙලා සී නැති වෙන්න පුළුවන්, කලන්තය දෙන්න පුළුවන්. වැදිලා ඔළුව වැදුනොත් බිම යන් තේ ටිකක් බොමු. මේ මනුස්සයා කල්පනා කරන මොකද්ද මේ කතන්දරේ? පැය ගාණක් මේ මනුස්සයාට නිନ୍ଦා අපාස කරලා කැත විදියට බැන්නා. මේ මනුස්සයා මට තේ බොන්න කියලා අතින් අල්ලලා ආදරෙන් එක්කන් යනවා. ඒ සකු르දාගාමි කෙනෙක්. එයා හිතන විදිය, එයා දකින විදිය. මගේ පෙර සංසාරයේ අකුසල මම බැනපු අකුසල බැනුම් ඇහිලා ඉවර වෙන්න ඕනේ. මේ බෝධිසත්වය ඇවිල්ලා මගේ අකුසලයේ ගෙවන්න උදව් කරනවා. එයාට තේ දෙන්න ඕනේ. එයා මං වෙනුවෙන් වැඩ කරනවා. එයාට පඩි ගෙවන්න ඕනේ. මං උදෙසා සසරේ මට අකුසල උනත් කමක් නැහැ. සංසාරේ මට දුක් විඳින්න සිද්ධ වුණත් කමක් නැහැ. මේ බෝධිසත්වයාගේ අකුසලයේ ගෙවන්න මං උදව් කරනවා කියන ඒ මහා කරුණාවෙන් මෙතන පැමිණිලා මං වෙනුවෙන් එයා උත්තරීතර පාරමිතාවක් පුරනවා. එයා මං වෙනුවෙන් දුක් විඳින්න ලෑස්ති. දැන් මේ ටික යාට ඇයෙනවනේ. කමන්නේ ඇවුනට ඔයාට ඇෙන්නේ නැහනේ. නිදාස් වෙන්න. කොච්චර ශ්‍රේෂ්ඨ පාරමිතාවක්ද? එයාට ගෙවීම් කරන්න අවශ්‍යයි. කැම බීම දෙන්න ඕනේ. සංග්‍රහ කරන්න ඕනේ. සත්කාර කරන්න ඕනේ. එයා දකින විදිය සකු르දාගාමිනේ. පොළු අරගෙන ගිහිල්ලා ගහන්නේ නැහැ. බනින කෙනත් එක්ක දබර වෙන්නේ නැහැ. එයා දකින විදිය වෙනස්. දැන් අපිට කියන්න පුළුවන්ද මෙයාගේ වම් මොලේ වැඩ, මෙයාගේ දකුණු මොලේ වැඩ, පිංගලා වැඩ නැහැ, ඉඩා වැඩ, එහෙම තීරණ වලට එන්න බෑ. ඒ මිනිස්සයා මොන වෙලේ මොන තීරණය ගනිද කියලා කවුද දන්නේ? අපි හිතන එකක්වත් ගන්න නැහැ. හෝමෝන් අසරණ වෙලා. ඇඩ්‍රිනල් ග්ලෑන්ඩ් එක වැඩ හෝමෝන් උනනවා ලීටර් ගණන්. ඇස් වලින් කඳුළු වෙන්නේ නැහැ, සංවේදීත් නැහැ. ඕම බලන් ඉන්නවා. අපිට ඇඩ්‍රිනල් උනොත් කෑ ගාලා වැළපිලා හඬලා බිම වැටිලා ආදරය, කරුණාව, මෛත්‍රිය උතුරලා වහන් දාලා රෝවල් ගතත් වෙනවා. අධික සංවේගය. රාතේකට ඇඩ්‍රිනල් උනන්නේ උනනවා. පිරිනුවම් පාන බුදුරජාණන් වහන්සේ බලන්න කිසිම ප්‍රතිචාරයක් නැහැ. දැන් අපිට කියන්න පුළුවන්ද ඉරියව් වලින් ඇසිරීමෙන් මෙයාට මේ දේවල් වුණනවා, මේ දේවල් වුණන්නේ නැහැ කියලා තියෙන්නට එන්න පුළුවන්ද? මොන තියෙන්නටවත් එන්න බෑ.
මේ කයේ තියෙන කායානුපස්සනාව. කය දිහා බලන්න, කය තේරුම් ගන්න කියන්නේ ඔන්න ওই විද්‍යාව තේරුම් ගන්න කියන එක. නිස්සබ්ද වෙන්න කයේ අනවශ්‍ය විදියට දහණය වෙන ශබ්දය කරන කොටගෙන කටින් එක වචනයක් එන්න උගුරු දණ්ඩේ ඒ කම්මලේ ක්‍රියාකාරීත්වය කොච්චර දරදඬුද, කොච්චර වේසක් දරන්න ඕනේද වචනයක් අදලා ශබ්දයක් විදිහට එළියට දාන්න. දිව කොච්චර ඇඹරෙන්න ඕනේද, කොච්චර සෛල කැඩෙනවද, කොච්චර ග්ලූකෝස් වැය වෙනවද, පෙනාලු මොනතරම් වේගෙන් උලන් උඩට විසි කරන්න ඕනේද. ඒ විසි කරන හැම මොහොතෙම එළියට උලන් යනකොට ඇතුළට එන්නේ නැහනේ. කයට ප්‍රාණය ලැබෙන්නේ නැහැ. අර ගබඩා කරලා තියෙන ග්ලයිකෝජන් ටික ඔක්කොම හුණු කරනවා. ඊට පස්සේ තෙල් ටික උණු කරනවා, මස් ටික උණු කරනවා. ඇටකොට්ටයි හමයි ඉතුරු වෙන තරමට මුළු ඇඟම දිය කරනවා. අපේ කය බලාගෙන ඉද්දී දිය වෙනවා. දෙතිස් කතා වලින් වැළකෙන්න කිව්වේ මෙන්න මේ කයේ අඩපණ වීම, අකල් මරණය, ලෙඩවීම, අසාමාන්‍ය වේදනාවටපත් වීම, දුකටපත් වීම, ඉක්මන් වයෝවෘද්ධභාවය, මෙන්න මේවා කල් දාන්න සහ නිරෝධ සමාපත්තියටපත් වෙනකම් මෙන්න මේ අපහසුකම් මගහැරව ගන්න, පාලනය කරන්න, කල් දමා ගන්න. දෙතිස් කතා කියන්නේ ඒ තරම් විද්‍යාත්මක ශික්ෂාපදයන්. ආරක්ෂා කළ යුතුයි, පිළිපැදිය යුතුයි, අනුගත විය යුතුයි. නිස්සබ්ද වෙන්නේ කොච්චරද? එච්චරට චිත්ත වීති අඩුයි. අදහස් හදන්න තියෙන මාංශය අඩුයි. ඒ පරිසරයට ස්ථානයට ගැලපෙන වචන හදන්න තියෙන මාංශය අඩුයි. ඒ වචන ශබ්ද බවට පත් කරන්න තියෙන මාංශය අඩුයි. ඒ සඳහා වැය වෙන ග්ලූකෝස් ටික ඉතුරුයි. මොළයට වැඩ අඩුයි. මොළේ සෛල වලට අවශ්‍ය ශක්තිය ලැබිලා මොළේ නිරෝගිමත් වෙනවා. වැඩ අඩු නිසා විවේකයක් ලැබෙනවා. සෛල මනාකොට ක්‍රියාත්මක වෙන නිසා, ශක්තිය වැඩි නිසා තවත් සෛල නිකම්ම අවදි වෙලා ඒගොල්ලොත් ක්‍රියාකාරී තත්ත්වයටපත් වෙනවා. මොළේ සෛලවල ප්‍රතිශතය, ක්‍රියාත්මක වෙන ප්‍රතිශතය වැඩි වෙන්න තේරෙන ප්‍රතිශතය වැඩි වෙනවා. අවබෝධ වෙන ප්‍රතිශතය වැඩි වෙනවා. අකුසල වලින්, පව් වලින් අවුෙන්නේ නැතුව බේරෙන්න පුළුවන් හැකියාව, දක්ෂකම වැඩි වෙනවා. ප්‍රාණය කයේ වැඩි වෙච්ච නිසා, ලේවල ප්‍රාණය වැඩි වෙච්ච නිසා, වැඩිම ලේ තියෙන්නේ මොලේ ප්‍රාණය වැඩි වෙච්ච නිසා ඒ ස්නායු වල, නියුරෝන් වල ක්‍රියාකාරීත්වය වැඩි වෙලා එකක් එක්ක සම්බන්ධ වෙලා එකක් විදියට මොලේට ඉතන්න ක්‍රියාත්මක වෙන්න පුළුවන්කම තියෙනවා, ඇලීමෙන් ගැටීමෙන් තොරව. අපේ නිස්සබ්දයට විතරයි ඕක හදන්න පුළුවන්. අපේ නිස්සබ්ද සීලයට විතරයි මේ උරුමය ලබන්න පුළුවන්. එහෙනම් නිස්සබ්ද සීලය කියන එක සෙල්ලමට දෙන එකක් නෙමෙයි. භූමිය නිස්කලංකව තියෙන්න ඕනේ. ආචාර්යයන් වහන්සේ නිස්සබ්දතාවයට කැමති. ඒ නිසා කට පියාගෙන ඉන්න කියලා දඬුවමක් දුන්නා නෙමෙයි. මේක අපේ පාරමිතාවක්. තාපසයෙක් නිස්සබ්දතාවය තුළ අවබෝධ කරන දේ පොත් 500ක් පාඩම් කරලත් ලබන්න බැරිලු. පොතට ගෝචර වෙන දේවල් අල්ලට ගත්ත වතුර වගේලු. ඉතට ගෝචර වෙන දේවල් මහා මූද වගේලු. හිතා ගන්න පුළුවන්නේ අවබෝධයේ වෙනස. නිස්සබ්ද සීලය සමාදන් වෙන්න. සතියට එක දවසක් අනිවාර්යෙන් සමාදන් වෙන්න. අනිත් දවස්වලත් සමාදන් වෙලා නැහැ කියන එක ඔප්පු කරන්න බැරි තරම් නිස්සබ්දව කටයුතු කරන්න. අවශ්‍ය වචන පමණක් කතා කරන්න. සුදුසු වචන පමණක් කතා කරන්න. සුදුසු තැන විතරක් කතා කරන්න. අවශ්‍යතාවය මත ඉල්ලීමක් කෙරුවොත්, ප්‍රශ්නයක් ඇහුවොත් විතරක් උත්තර දෙන්න.
දෙතිස් කතා වලින් වැළකෙන්න බුදුරජාණන් වහන්සේ අපට අවවාද කරලා තියෙනවා. දෙතිස් කතා වලින් විතරක් නෙමෙයි අනවශ්‍ය කතා වලිනුත් සුදුසු නැති කතා වලිනුත් තේරුමක් නැති කතා වලිනුත් ගොඩාක් විස්තරාත්මකව කියන කතා වලිනුත් වැළකීලා ඒ කියන දෙතිස් කතා ඊට වඩා හොඳට රැක්කාය කියන තැනට අපිපත් වෙන්න ඕනේ. ඒක අපේ බුදුරජාණන් වහන්සේගේ ගෞරවය. ලෞතර බුදුරජාණන් වහන්සේගේ ගෞරවය මගේ සීලය තුළින් සංවරකම තුළින් මට ආරක්ෂා කරන්න ලැබිච්ච අවස්ථාවක්. නිස්සද්දත්තම් සීලං සමාදියාමි. සියලු දෙනාටම තෙරුවන් සරණයි.